හරි. ආයුබෝවන් කියලා ප්‍රාර්ථනා කරන හැම කෙනෙකුටම අපි අද දවසේදී කරන්න යන්නේ BMGT E1065 තොරතුරු තාක්ෂණය කියන විෂය මාලාවේ අවසාන පාඩම තමයි මේ විදිහට අපි ආරම්භ කරන්න සූදානම් වෙන්නේ. එතකොට ඔයගලන්ට පේනවා ඇති අපේ පාඩම වෙන්නේ පරිගණක තාක්ෂණය හා බැඳුණු වත්මන් සහ නාගත ප්‍රවණතාවයන් පිළිබඳව තමයි අපි කතා කරන්නේ. විශේෂයෙන්ම ඔයගලන්ට මම මෙතෙන්දී වීඩියෝ ක්ලිප්ස් ඇතුළත් කරලා තියෙනවා. මොකද මම දෙයක් පැහැදිලි කරනවට වඩා වචන වලින් ගොඩක් ඉෆෙක්ටිව් වේවි ඔයගලන්ට වීඩියෝ ක්ලිප්ස් through මේක බලා ගන්න පුළුවන් නම්. එතන මූලිකවම අපි අද දවසේදී පාඩමේ කතා කරන්න සූදානම් වෙනවා සාමාන්‍යයෙන් පරිගණක තාක්ෂණය කියන එක ව්‍යාපාර ආයතන ගොඩක් ඉම්ප්‍රෙස් කරගන්න කලින් ඒ කියන්නේ ගොඩක් ආයතන වලට පරිගණක තාක්ෂණය හා බැඳුණු විවිධ උපකරණ මෙවලම් මේ වගේ දේවල් භාවිතයට ගන්න කලින් ගොඩක් වෙලාවට ඔයගලන් දැකලා ඇති මැනුවලි තමයි දේවල් වෙන්නේ. මැනුවලි කියන්නේ අපි අතින් තමයි අපි හිතමු අපි එම්ප්ලොයිස් ලගේ සැලරි කැල්කියුලේට් කරනවා නම් ඒක මැනුවලි එක එක්කෙනාගේ අපි ඩීටේල්ස් මේ වෙන වෙනම හොයලා මැනුවලි සැලරි එක කැල්කියුලේට් කරනවා රයිට් එතකොට ඔන්න ඔය වගේ එතකොට ගොඩාක් ඔයගලන් දැකලා ඇති ඇටෙන්ඩන්ස් මාක් කරනකොට අපි එම්ප්ලොයිස් ලගේ අපි හැමෝම ගිහලා සයින් කරනවා නේද තවමත් සමහර ඕගනයිසේෂන්ස් වල මේ සයින් කිරීමේ පුරුද්ද තියෙනවා නමුත් ගොඩාක් ඒ වගේ සයින් කරනවා වෙනුවට කරන්නේ එක්ක ෆින්ගර් print එක තියෙනවා නැත්නම් අපි එම්ප්ලොයි කාඩ් එකක් දෙනවා ඒ කාඩ් එකේ තියෙන පොඩි බාකෝඩ් එකක් චිප් එකක් ඒ චිප් එකට තමයි එයාගේ ඇටෙන්ඩන්ස් සයින් වෙන්නේ ඊට අමතරව ටයිම් ඇන්ඩ් ඇටෙන්ඩන්ස් ට්‍රැකින් වගේ විවිධ software වර්ග තියෙනවා ඉතින් ඔන්න ඔය ආකාරයට ගොඩක් වෙලාවට මැනුවලි තමයි ඉස්සර නම් වැඩ කටයුතු සිද්ධ වුනේ පරිගණක තාක්ෂණය භාවිතා කරන්නේ නැති ව්‍යාපාරවල කාලයක් යද්දී පරිගණක තාක්ෂණය භාවිතා කළත් එතනින් එහාට ගිහිල්ලත් ගොඩක් වෙලාවට ව්‍යාපාර අලුත්ම තාක්ෂණික මෙවලම් උපකරණ වගේ දේවල් ඒගොල්ලන්ගේ ව්‍යාපාර ආයතනවල ක්‍රියාකාරීත්වය වඩා තහවුරු කරගන්න පාවිච්චි කරනවා. ඉතින් අපි ඔන්න ඔය කියන හැම තාක්ෂණයක් පිළිබඳවම අද දවසේදී පාඩමින් කතා කරන්න සූදානම් වෙනවා. මූලිකවම පරිගණක තාක්ෂණය හා බැඳි ප්‍රවණතාවයන් සංවර්ධනයන් හඳුනා ගැනීම තමයි මේ පාඩමේ අරමුණ වෙන්නේ. එතකොට සාමාන්‍යයෙන් ඔයගලන්ට පරිගණක තාක්ෂණය කියලා කිව්වම ඔයගලන්ගේ ඩෙස්ක්ටොප් කම්පියුටර් එක ඊට පස්සේ ලැප්ටොප් කම්පියුටර් එක සුපර් කම්පියුටර්ස් ඊට පස්සේ මේන් ෆ්‍රේම්ස් ඔය වගේ ඒවා ඔයගලන්ගේ මතකයට එනවා ඇති. එතකොට මේ දේවල් අතීතේ ඉඳලා පැවතුණා නමුත් අද වෙනකොට මේ ගත වෙන හැම තප්පරයකදීම පරිගණක තාක්ෂණය වෙනස් වෙමින් පවතිනවා තව තව ඩෙවලොප් වෙමින් පවතිනවා. ඉතින් ව්‍යාපාර ආයතන පුළුවන් තරම් උත්සාහ කරන්නේ අලුත් තාක්ෂණික නව්‍යතාවයන් එනවා නම් පුළුවන් තරම් ඒ දේවල් ව්‍යාපාර ආයතනයට එම්බ්‍රේස් කරගන්න නැත්නම් ලබා ගන්න. හේතුව තමයි අපි නව තාක්ෂණයත් එක්ක අපේ කටයුතු සිද්ධ කරේ නැති වුණොත් එහෙම තරඟකාරීත්වයට ව්‍යාපාර ලෝකයේ තුල ඇතිවන තරඟකාරීත්වයට සාර්ථකව මුහුණ දෙන්න අපිට හැකියාවක් ලැබෙන්නේ නැහැ. පැහැදිලිද? ඉතින් ඒ නිසා අනිවාර්යෙන්ම නව තාක්ෂණික මෙවලම් උපකරණ ඒ ක්‍රියාව පටිපාටින් ඒ හැම දෙයක්ම අපි අනිවාර්යෙන්ම properly අපි ව්‍යාපාර ආයතනයේ පවත්වා ගන්න ඕනේ. එතකොට මේ පාඩමෙන් ගොඩක් වෙලාවට මම ඔයගලන්ට ක්වෙස්චන් එකක් විදිහට දෙන්න අපේක්ෂා කරන්නේ අපි කතා කරනවා නව ප්‍රවණතාවයන් නව තාක්ෂණයන්. එතකොට අන්න ඒවා පිළිබඳව සමහර විට කෙටි සටහන් ලියන්න වගේ ප්‍රශ්නයක් තමයි එන්නේ අවසාන ප්‍රශ්නයේ විදිහට. ඉතින් කෙටි සටහන් ලියනකොට මතක තියාගන්න නිකන් සාමාන්‍යයෙන් කොහේ හරි තියෙන ইনফরমේෂන් එකක් නෙවෙයි අවශ්‍ය වෙන්නේ. මේ උගන්වන දේවල් බිස්නස් එන්වයරන්මන්ට් එකේ නැත්නම් ව්‍යාපාර පරිසරය තුල මේ උගන්වන දේවල් කොයි විදිහටද භාවිතා වෙන්නේ දැන් උදාහරණයක් විදිහට මම ගත්තොත් augmented reality කියන එක augmented reality කියන එක ඔයගලන් දන්නවා simulated artificial intelligence එකෙන් empower වුණ virtual reality එකෙන් empower වුණ simulated technology එකක් තමයි simulated කියලා කියන්නේ ආකෘතීකරණය කළ ටෙක්නොලොජි එකක් තමයි augmented reality. බය වෙන්න එපා මේ වචන කිව්වට මම ඔයගලන්ට කියලා දෙනවා. augmented reality කියලා කියන්නේ. හරි? එතකොට ඒ ඩෙෆිනිෂන් එක අපි දෙන්නම දන්නවා පාඩම ඉවරුණාන් පස්සේ. මට අවශ්‍ය වෙන්නේ ඕගලන්ට ටිකක් හොයලා බලන්න ඕනේ කොයි අවස්ථාවලදීද මේ augmented reality කියන එක business environment එකේ පාවිච්චි වෙන්නේ.
අන්න ඒකයි ළමයි ඔයගලගෙන් අවශ්‍ය වෙන්නේ. පැහැදිලිද? ඉතින් ඔන්න ඔය කියන දේ මම මුලින්ම මතක් කරේ. පාඩම කියලා දුන්නට පස්සේ ඔයගලන්ට ආපහු go through කරන්න ටයිම් මදි වෙන්න පුළුවන් රෙකෝඩින් එකට. ඔයගලන් දැන් රෂ් එකේ එක්සෑම් වලට රිඩි වෙනවා නම් ඉතින් අන්න ඒ නිසා අනිවාර්යයෙන්ම මේ පාඩම කරන්න කලින් මම ඔයගලන්ට ඒක සඳහන් කරා පාඩම කරන්න කලින් ඉතින් පාඩම කරන අතර වාරයේදී ඔයගලන්ට දේවල් අවබෝධ කරගන්න මොන මොන දේවල්ද මතක තියාගන්න ඕනේ මොන මොන දේවල්ද තවදුරටත් වැඩියෙන් හොයන්න ඕනේ මේ දේවල් පහසුවෙන් ඔයගලන්ට පුළුවන් හොයා ගන්න. හරි ඊළඟ දේ අපි මුලින්ම හැඳින්වීමක් ගමු. මම මේ පාඩමේ හිතුවා මෙන්න මේ විදිහට. පරිගණක දෘඩාංග සම්බන්ධයෙන් වෙන නව ප්‍රවණතාවයන් මොනවද? පරිගණක මෘදුකාංග සම්බන්ධයෙන් වෙන නව ප්‍රවණතා මොනවද කියලා වෙන් කරලා කතා කරන්න හිතුවා. ඒ වගේම තමයි මම උදාහරණයක් ගත්තා මේ අපි කළමනාකරණය තුල එක අංශයක් විදිහට හඳුන්වන මානව සම්පත් කළමනාකරණය මම ගත්තා. ඒ උදාහරණය ඇසුරෙන් තමයි මම ඔයගලන්ට මේ ඇප්ලිකේෂන් පාර්ට් එක උගන්වන්නේ. එතකොට ඔයගොල්ලන් මානව සම්පත් කළමනාකරණය විතරක් නෙවෙයි තව ව්‍යාපාර ආයතනවල ෆන්ක්ෂන්ස් තියෙනවා අලෙවිකරණය, ගිණුම්කරණය, මූල්‍ය, ඊට පස්සේ මෙහෙයුම් කළමනාකරණය මේ ඕනම අංශයකට අදාළව මේක ඕගලන්ට එක්ස්පීරියන්ස් ෂෙයා කරන්න පුළුවන්, උත්තරයට ගලපන්න පුළුවන්. එතකොට මම අරන් කරන්නේ මානව සම්පත් කළමනාකරණය කියන ෆන්ක්ෂන් එක විතරයි. පැහැදිලිද? එතකොට ඕගලන්ට පුළුවන් අනිත්කුත් උදාහරණයක් ගන්න. එතකොට මම මුලින්ම කතා කරනවද දෘඩාංග සම්බන්ධයෙන් වන ප්‍රවණතාවයන් මෘදුකාංග සම්බන්ධයෙන් වන ප්‍රවණතාවයන් සහ ව්‍යාපාර ලෝකයේ කොයි විදිහටද ඇප්ලයි වෙන්නේ. එතකොට මේ ව්‍යාපාරයේ ලෝකයේ ඇප්ලයි වෙන තැන් ගොඩාක් තියෙනවා. ඒ ගොඩම එක්ස්ප්ලেইন කරන්න මට පැයක කාලය ප්‍රමාණවත් මදි. ඒක ඔයගලන්ට තේරෙන්නේ නැත්නම් අද මගේ පොඩක් ස්පීඩ් එකත් වැඩි ලෙක්චර් එකේ. ඉතින් පැයක කාලය ප්‍රමාණවත් මදි. මම පුළුවන් තරම් try කරනවා ඔයගලන්ට එක එක්සැම්පල් එකක් හරි මම කියලා දුන්නොත් ඔයගලන්ට ගොඩක් ක්ලියර් වෙයි. ඉතුරු දේවල් කරගෙන යන්න. හරි. දැන් මෙතන තියෙනවා පරිගණක දෘඩාංග ජාලකරණ තාක්ෂණය වෙනස් වෙනකොට. ඒ කියන්නේ දෘඩාංග වෙනස් වීම උදාහරණයක් ගත්තොත් ඉස්සර තිබ්බ ටිකක් ප්‍රමාණයෙන් විශාල මේන් ෆ්‍රේම් සුපර් කම්පියුටර්ස් අපි අදටත් යූස් කරනවා. නමුත් ඉස්සර තිබ්බ පරිගණක ප්‍රමාණයෙන් ඉතා විශාලයි. හැබැයි අද වෙනකොට මේ දෘඩාංග මොබයිල් ඩිවයිස් එකක් අපි අතේ ගෙනියන්න පුළුවන් තැන තැන ගෙනියන්න පුළුවන් පොඩ්ඩක්වත් බර නැති පරිගණකෙන් සිද්ධ කරන දේවල් වලින් 90%ක්ම අපිට කරගෙන යන්න පුළුවන් පොඩි ඩිවයිස් පොඩි ජංගම දුරකථනයකින් ස්මාර්ට් ජංගම දුරකථනයකින් අපිට කරගන්න පුළුවන් තැනට වෙනකම්ම දෘඩාංග වෙනස් වෙලා තියෙනවා. right ඉස්සර නම් අපි කම්පියුටර් නෙට්වර්ක්ස් කියන ඒවා අපි ජෝග්‍රැෆිකලි ළඟ නැත්නම් ප්‍රොක්සිමිටි එක ඉතාමත් වැඩි. ඒ කියන්නේ ළඟ පිහිටලා තියෙන දේවල් අතර තමයි අපි නෙට්වර්කින් කරන්න පුළුවන්. හැබැයි අද වෙනකොට ජාලකරණය කියන එකට සීමාවක් නැහැ. ලෝකේ තියෙන හැම කම්පියුටර් එකක්ම අපිට එකිනෙකට කනෙක්ට් කරන්න පුළුවන්. ජාල ලෝකේ තියෙන හොඳම උදාහරණය අන්තර්ජාලය කියන එක. පැහැදිලිද? එතකොට දෘඩාංග ජාලකරණ තාක්ෂණය වන වෙනස් වීම නිසා ව්‍යාපාර ඔවුන්ගේ පරිගණක තාක්ෂණයේ ආශ්‍රිත කටයුතු සංවිධානය කරන ආකාරය ඉතා විශාල වශයෙන් වෙනසකට ලක් කරලා තියෙනවා. right එතකොට ගොඩක් වෙලාවට network ඒ වගේම mobile handheld devices මේ කියන වෙනස්කම් වලට වැඩි වශයෙන් ලක් වෙලා තියෙනවා. අපි පළවෙනි ට්‍රෙන්ඩ් එක මේක ඔළුවේ තියාගෙන කතා කරන්න සූදානම් ජංගම ඩිජිටල් වේදිකා අපි කියනවා මොබයිල් ඩිජිටල් ප්ලැට්ෆෝම්ස් කියලා. සාමාන්‍යයෙන් ඔයාගේ මොබයිල් ෆෝන් එක ගත්තොත් එහෙම ඔයාට මොනවද කරන්න පුළුවන්? පොඩි වෙලාවක් අරන් හිතන්න. අපිට මොබයිල් ෆෝන් එකකින් කෝල්ස් ආන්සර් කරන එක, මෙසේජ් කරන එක, ඒ දේවල් විතරද කරන්න පුළුවන් ඊට අමතරව දේවල් මොනවද තව පුළුවන්? ඔයගොල්ලන් දන්නවා අපිට සාමාන්‍යයෙන් හදිසියේ ડોකියුමන්ට් එකක් ටයිප් කරගන්න අවශ්‍ය වුණොත් එහෙම අපිට පුළුවන් Word ડોකියුමන්ට් එකක් ඕපන් කරගෙන නැත්නම් Gmail එකට ගිහිල්ලා Google එකට ගිහිල්ලා Google ෆෝම් එකක් ඕපන් කරගෙන අපිට පුළුවන් ජංගම දුරකථනය භාවිතා කරලා ડોකියුමන්ට් එකක් හදාන්න.
ස්ප්‍රෙඩ්ෂීට් එකකට ඇක්සස් කරන්න බැරිද? PowerPoint එකක් අපිට හදන්න බැරිද? අපිට පුළුවන් ලෝකයේ එහා කෙළවරේ ඉන්න කෙනෙක් එක්ක උනත් වීඩියෝ කොන්ෆරන්ස් එකක් ගන්න තරමට අපේ මොබයිල් ෆෝන් එකේ. right? ඒ වගේම තමයි කොච්චරනම් apps තියෙනවද අද මොබයිල් ෆෝන් එකට. ඒකට ඔයගලන්ට නෝට්බුක් එකක් අවශ්‍ය වෙන්නේ නැහැ. නෝට් ටේකින් apps තියෙනවා. ඒකට ඒ වගේ දේවල් තියෙනවා. ෆිල්ම්ස් බලන්න පුළුවන්. ඊමේල්ස් ගහන්න පුළුවන්. කරන්න බැරි දෙයක් නැති තරම් මොබයිල් ෆෝන් එකට. ඉතින් iPhone සහ Android smartphone මගින් දත්ත සම්ප්‍රේෂණය කරනවා. ඊට පස්සේ වෙබ් එකේ සැරිසරන්න අපිට පහසුකම් සැලසෙනවා. ඒ වගේම emails, ඒ වගේම instant messages යවන්න, ඒ වගේම digital contents ප්‍රදර්ශනය කරන්න. දැන් YouTube වගේ ඒවා ගත්තොත් විවිධ blogs ගත්තොත් එහෙම digital contents අපිට display කරන්න පුළුවන්. right? ඒ වගේම අභ්‍යන්තරික ආයතනික පද්ධති සමග දත්ත හුවමාරු කිරීම. එතකොට පරිගණක මගින් සිදු වූ බොහෝ කාර්යයන් අද iPhone වලින් Android වලින් සිද්ධ වෙමින් පවතිනවා. හරි? එතකොට ස්මාර්ට්ෆෝන් ටැබ්ලට්ස් අන්තර්ජාලයට ප්‍රවේශ වීමේ මූලික මාධ්‍ය බවට අපි අද පත් කරගෙන තියෙනවා. ඒ කියන්නේ අපිට ඕන දෙයක් අපි දන්නේ නැති දෙයක් සර්ච් කරන්න අවශ්‍ය නම් අපි දුවලා යන්නේ නැහැ අපේ ඩෙස්ක්ටොප් කම්පියුටර් එක ළඟට යන්න ගෙදර යනකම් ඉන්නේ නැහැ. ඒ වෙලාවේ අපි ස්මාර්ට්ෆෝන් එකක් තියෙනවා නම් ටැබ් එකක් තියෙනවා නම් අපිට පුළුවන් Google Chrome එක ඕපන් කරලා අපිට අන්තර්ජාලයට ප්‍රවේශ වෙන්න. right? එතකොට අපි අර කතා කරපු කියන්නේ ලැප්ටොප්, ඩෙස්ක්ටොප් කම්පියුටර්ස් වල තියෙන ටෙක්නොලොජි එකම අපිට මොබයිල් ඩිවයිසස් පාවිච්චි කළත් අපේ එදිනදා කටයුතු සිදු කරගන්න පුළුවන් වෙලා තියෙනවා. සාමාන්‍යයෙන් අපි ව්‍යාපාර ආයතනයක ඇප්ලිකේෂන් එක ගත්තොත් එහෙම අපි ව්‍යාපාරවල අපි ගොඩාක් නිතර දෙවේලේ ඊමේල්ස් වලින් ගනුදෙනු කරනවා. ඒ ඊමේල්ස් යවන්න, රිපෝට්ස් බලන්න, එම්ප්ලොයි කෙනෙක් වගේ ලීව් එකක් ඉල්ලලා තිබ්බොත් එහෙම ඔයාගේ මොබයිල් එකේ තියෙනවා නම් කම්පැනි එක යූස් කරන human resource information system එකේ මොබයිල් ඇප්ලිකේෂන් එක ඔයාට පුළුවන්කමක් ලැබෙනවා ඒ එම්ප්ලොයි ඉල්ලන ලීව් එක අප්‍රූව් කරන්න හරි රිජෙක්ට් කරන්න හරි. right? ඉතින් ගොඩක් දේවල්. ඔයාට ඉන්ටර්විව් එකකට ෆේස් කරන්න ඕන නම් ව්‍යාපාරයේ ආයතනයේ අලුත් කැන්ඩිඩේට් කෙනෙක් ඉන්ටර්විව් කරන්න යනවා නම් ඔයාට පුළුවන් කෙලින්ම ඔතනක හිටියත් ඔයාට පුළුවන් ඕනම මේ වීඩියෝ කොන්ෆරන්සින් එකට මොබයිල් ෆෝන් එක පාවිච්චි කරලා සම්බන්ධ වෙන්න. right? මෙතනින් එහාට ගියාම ජංගම කියලා කිව්වම සාමාන්‍යයෙන් තවත් දෙයක් තියෙනවා. ජංගම කිව්වම මේ අතේ ගෙනියන්න පුළුවන් පෝටබල් කියන මීනින් එකක් එනවානේ. එතකොට ඒකටම තමයි මේ wearables එකතු වෙලා තියෙන්නේ. මෑතකදී එකතු වෙලා තිබුණේ. ඒ කියන්නේ wearable එකක් කියලා කියන්නේ අපිට පළඳින්න පුළුවන් device එකක්. එතකොට ස්මාර්ට් වොචස් තියෙනවා. දැන් iPhone එකට එන ස්මාර්ට් වොච් එකේ පුතාලා ඔයගලන්ට පුළුවන් ෆෝන් එකට එන notifications ටික ඔක්කොම ස්මාර්ට් ෆෝන් එකට ගන්න. එතකොට හරි ලේසි ෆෝන් එක පාවිච්චි කරන්න අවශ්‍ය නැහැ. ස්මාර්ට් ෆෝන් එක ස්මාර්ට් වොච් එකෙන් ඔයගලන්ට පුළුවන් මේ notifications ගන්න. ඊට පස්සේ Google Glass කියලා කියන්නේ Google ආයතනය ඒගොල්ලන්ගේ ඉනෝවේටිව් කල්චර් එකක් තමයි තියෙන්නේ. ඒ කියන්නේ නව්‍යතාවයන් නවෝත්පාදන වලට අපි කියන තුඩු දෙන නැත්නම් ඒක බල ගන්නන සංස්කෘතියක් තමයි ඒගොල්ලන්ගේ තියෙන්නේ. ඉතින් මේ නව්‍යතාවයන් නවෝත්පාදන වැඩි වශයෙන් ඇති කිරීමේ බලාපොරොත්තු වෙන Google ආයතනයේ Google Labs පටන් ගත්තා. ලැබ් එකක් කියන එක අපි දන්නවනේ ඉස්කෝලේ කාලෙකදී ලැබ් එකක් කියලා කියන්නේ සාමාන්‍යයෙන් අපිට ඕන දෙයක් පරීක්ෂා කරලා බලන්න පුළුවන් අලුත් අදහස් පරීක්ෂා කරලා බලන්න පුළුවන් තැනක්. ඉතින් ideas වලට හදපු ලැබ් එකක් තමයි Google Lab එකක් කියලා කියන්නේ. Google Labs වල විශේෂත්වය තමයි මහ ජනතාවට නැත්නම් පබ්ලික් එකට ඕපන් ඉන්විටේෂන් එකක් හැම වෙලාවෙම තියෙනවා එන්න අලුත් දේවල් තියෙනවා නම් try out කරලා බලන්න. ඉතින් Google Lab එකට ඔය විදිහට ආව සජෙෂන් එකක් තමයි Google Glass කියලා කියන්නේ. එතකොට Google Glass එක wearable device එකක් විදිහට කොච්චරනම් අපිට වැදගත් වෙනවද කියලා අපිට බලන්න පුළුවන්. ඊට අමතරව ඕගොල්ලන් දැකලා ඇති සමහර වෙලාවට employeesලා tag එකක් එල්ලගෙන ඉන්නවා. මේ tag එකත් අද වෙනකොට digitalization වෙලා තියෙනවා. ඒ කියන්නේ digital කරණයට ලක් වෙලා තියෙනවා. tab එකේ මේ tag එකේ තියෙන පොඩි chip එකක්. ඒ chip එක භාවිතා කරලා chip reader එකට භාවිතා කරලා අපිට පුළුවන් employee ගේ details ඒ දේවල් gather කර ගන්න. ඉතින් මම මේ කිව්ව දේවල් සමහර කෙනෙක්ට තේරෙන්නේ නැති වෙන්න පුළුවන්. ඒ නිසා මම හිතුවා ඔයගලන්ට වීඩියෝ ක්ලිප්ස් කීපයක් පෙන්නන්න. ඔයගලන්ට පුළුවන් එක බලන්න.
මේ තියෙන්නේ ස්මාර්ට් වොච් එකක්. මොබයිල් ටෙක්නොලොජි එක තියෙන. ඒ කියන්නේ අපිට මොබයිල් ජංගමයි මේක. ස්මාර්ට් වොච් එකක් කොහොමද ඩේ ටු ඩේ වැඩවලදී අපිට පාවිච්චි කරන්න පුළුවන් කියන එක ඔයගලන්ට පෙනේවි. Hello, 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 hello. Hello everyone, welcome to my channel. Hello, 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 hello. හරි. දැන් ඔයගලන්ට පේනවා ඇති ස්මාර්ට් වොච් එකකින් මොබයිල් ෆෝන් එකකින් කරන්න පුළුවන් දේවල් හැම එකක්ම වගේ ස්මාර්ට් වොච් එකකින් කරන්න පුළුවන්. එකම දේ ගොඩක්ම මම දකින්නේ මේක ඇවිල්ලා අර ඩිවයිස් එක පොඩි හින්දා මේක හරි පහසුයි නේද? අපිට ඕන තැනක ගෙනියන්න පුළුවන්. ඒ පහසුව තියෙනවා. අපි ඊළඟ වීඩියෝ එකේ බලමු. දැන් මේ ගොඩක් ඒවා ළමයි ප්‍රොමෝෂනල් වීඩියෝ ඒ කියන්නේ කම්පනීස් වලින් ඒගොල්ලන්ගේ ප්‍රොඩක්ට් එක අපේ ප්‍රොඩක්ට් එක හොඳයි කියන වීඩියෝස්. නමුත් ඒකේ ඒගොල්ලන්ගේ ප්‍රොමෝෂන් එක අපි පැත්තකින් තියලා අපේ ලර්නින් පාර්ට් එකට අපි ඒක සපෝට් එකක් කරගමු. මේකත් බලන්න Google Glass කොයි විදිහට Here are the function basics කරනවද? of how to use glass. This is your touchpad. It runs from your temple to your ear. Tap the touchpad to wake up glass. You should see the display above your line of sight. Adjust it to see everything. The home screen shows a clock. This is your timeline. It's a row of cards.
Things to the left are happening now or coming up, like the weather, an upcoming flight, or an event in your calendar. You can tap on any card to see more. Swipe down anywhere to go back to the timeline. Cards to the right of the home screen are from the past, for example, messages, videos, or photos. Tap on a photo to share it and choose one of your friends. Swipe down to go back to standby. And have fun exploring. right. එක wearable device එකක්. මෙතන ඔයගලන්ට දකින්න ලැබෙන මම අර කිව්වා වගේ wearable tag එකක් ඔය විදිහට අපි company එක employees ලා manage කරන්න use කරන්න පුළුවන් කියලා. At your calendar, you can go and press the button to get an update from your phone. The phone sends you your calendar information, and if you're late for a meeting or something, you can look for your next meeting notice. So here you see that you don't have to bring your phone out of your pocket. You can just see here I have my next meetings about eBadge. I have the time, the date, and the audio bridge. So one of the things we've designed this to be a companion device for your phone. So imagine you have your phone and you want to unlock it. So I'm here, it's securely locked. I can slide it across my badge. And there I've unlocked the phone so I can have this bi-directional communication. I can also get updates to my badge from my phone. If I have a new text message or a new meeting notice, I can look at it on my badge. I can also use the badge to log into computers or change your profile. So here, you take this badge, for instance, and swipe it across. And there I've changed my screen and logged me in. This is my profile here. So I can have interactions not only with my cell phone, but also with the computer. right. මොන ඔය විදිහට ඒ wearable solution එක ඔයගලන්ට දකින්න පුළුවන්. And at your calendar, you can right. ඊට පස්සේ තව ට්‍රෙන්ඩ් එකක් අපි කතා කරනවා buyout කියන එක. buyout කියලා කියන්නේ දැන් මේක මට අහන්න පුළුවන් buyout කියලා කියන්නේ මොකක්ද? buyout කියලා අපි කියනවා bring your own device. ඔයාගේ device එක ඔයා අරන් එන්න. කොහෙටද ගේන්නේ? වැඩට එනකොට ඔබේම උපාංගය ඔයගලන් ගේන්න. දැන් ඉස්සර නම් අපි ආයතන වලට සිද්ධ වුණා හැම එම්ප්ලොයි කෙනෙක්ටම වගේ ලැප්ටොප් එකක් ඩෙස්ක්ටොප් එකක් ප්‍රොවයිඩ් කරන්න. ඒ කියන්නේ මොනම උපකරණයක් හරි ආයතනයට සිද්ධ වුණා ඒක දෙන්න. right? එතකොට ඒක හිතලා බලන්න කොච්චරනම් IT investment cost එක කොච්චරද කියලා. දැන් buyout කියන එකේ තියෙන විශේෂත්වය වෙන්නේ අපි සේවකයන්ට කියනවා ඔයා ළඟ තියෙනවා නම් device එක කිසි ප්‍රශ්නයක් නැහැ ඒක අරන් එන්න. අපි ඔයාලට Wi-Fi දෙනවා, networking facilities, system software access දෙනවා. breakdowns ආවම අපි වග කියන්නම් අපි ඔයාලට support කරන්නම් ඒක recover කරගන්න. මේ කියන ඔක්කොම beneficial environment එක හදලා එයාට කියනවා buyout, bring your own device. මේක එක technology එකක්. ඊළඟට අනිත් දේ තමයි consumerization of IT කියලා කියන්නේ පාරිභෝගිකකරණය. තොරතුරු තාක්ෂණ පාරිභෝගිකකරණය. ඒ කියන්නේ දැන් සාමාන්‍යයෙන් පාරිභෝගිකකරණය කියන එක අපි මාකට් එකේනේ කතා වෙන්නේ. ඒ කියන්නේ දැන් Facebook, Twitter මේ වගේ ඒවා අපි use කරන්නේ මාකටිං නැත්නම් ගොඩක් ඒ වගේනේ සිද්ධ වෙන්නේ. ඒ කියන්නේ පාරිභෝගික වෙළඳපොළ. right? ඉතින් දැන් ඒ කියන්නේ අපි කියනවා අර Facebook informal නේද? Twitter, Facebook, Dropbox, Google Mac ඒ වගේ ඒවා හරි අපි ආයතනවල අපි පාවිච්චි කරන හරි අඩුයි. හැබැයි අද වෙනකොට IT කියන එක පාරිභෝගිකකරණය වෙලා තියෙනවා. ඒ කියන්නේ IT කියන එක පාවිච්චි කරනවා මේ Facebook වගේ ඒවා ආයතනවල කටයුතු සිදු කර ගැනීමේදී භාවිතා වෙනවා. right? ඒ කියන්නේ අපි සාමාන්‍යයෙන් employees ලා recruit කරන්න Facebook එකේ job advertisements දානවා, surveys කරන්න අපි භාවිතා කරනවා. ඔය කියන එක අපි දකින්න ලැබෙනවා මේකත් එක trend එකක්. ඊට පස්සේ virtualization කියලා කියනවා අපි නැත්නම් අත්‍යන්තකරණය කියලා කියනවා. right? අත්‍යන්තකරණය කියලා කියන්නේ අපි භෞතිකමය වශයෙන් භූගෝලීය වශයෙන් අපි එක ළඟ ඉන්න ඕනේ වැඩ කරන්න අපිට එක ළඟ resources තියෙන්න ඕනේ කියලා ප්‍රශ්නයක් තියෙනවනේ ඉස්සර. හැබැයි virtualization වලින් අපිට පුළුවන් ඕනම පුද්ගලයෙකුට භූගෝලීය පිහිටීමේ බලපෑමකින් තොරව
ලොකේට් කරලා තියෙන ස්ථානගත කරලා තියෙන විවිධ පරිගණකගත රිසෝසස් වලට ඇක්සස් කිරීමේ හැකියාව තියෙනවා virtualization වලින්. අපි බලමු එක වීඩියෝ එකක් තියෙනවා. දල වශයෙන් අදහසක් ගන්න ඔයගලන්ට පුළුවන් වේවි. What is virtualization? That's a great question, given that we use virtualization every day when we access the cloud and cloud services. Today's computers have tons of processing power, including super fast CPU speeds, fast RAM that's inexpensive, and tons of storage capacity. But is that computing power being used efficiently? Unfortunately, the answer is no when the hardware and processing power is underutilized and the electricity is wasted. Virtualization helps solve the problem of underutilized resources by creating a virtualization layer between the hardware components and the user. This enables the creation of virtual machines, which are virtual computers that can run in multiple on a single set of hardware. The virtualization layer creates virtual hardware components for the virtual machine, also called the VM. In this image, you can see that the virtual machine or virtual computer needs all of the same components that a regular computer does. It needs storage, it needs access to a keyboard, it needs network interface cards or NICs, it needs processing, and it needs RAM. Virtualization takes those physical resources and turns them into virtual resources for the virtual machine. Many virtual machines can be created on a single host computer. In this image, the computer is running two virtual machines, VM1, which is running the Windows operating system, and VM2, which is running the Ubuntu Linux operating system. These virtual machines are on top of the virtualization layer being managed by VMware Workstation. There are lots of benefits to virtualization. Increased efficiency and multitasking because you can run multiple computers. Instead of just a single computer running on your computer hardware, you can run multiple operating systems or multiple computers on a single set of hardware. It also increases manageability or the ability to move, copy, and isolate virtual machines. Sustainability with increased energy savings by using less computer hardware and therefore less electricity. Increased availability with the ability to snapshot virtual machines, clone virtual machines, and run redundant virtual machines. And increased security by isolating virtual machines from one another and isolating them from the core system, as well as isolating applications and the ability to run legacy applications that wouldn't be possible sometimes on a regular company computer. Right. ඔතන අපි කතා කරේ virtualization ගැන. එතකොට සාමාන්‍යයෙන් geographical influence එකකින් තොරව locate වෙලා තියෙන devices කොයි විදිහට අපි use කරන්න පුළුවන් කියන එක තමයි තින්දි කිව්වේ. බලාකුළු පරිගණකකරණය නැත්නම් cloud computing කියන එක අනිත් mobile නැත්නම් අපි කියන hardware platform trend එකක්. එතකොට අන්තර්ජාලය ඔස්සේ computing resources භාවිතා කරන්න නැත්නම් පරිගණකගත resources සම්පත් භාවිතා කරන්න අපිට අවශ්‍ය යටිතල පහසුකම් ඒ කියන්නේ අන්තර්ජාලය ඔස්සේ නම් අපි යම් software එකක් අපි පාවිච්චි කරන්නේ ඒ දැන් උදාහරණයක් විදිහට මෙහෙම හිතන්න මම අලුතින් software එකක් ගන්නවා එතකොට මට මේ software එක company එකේ පාවිච්චි කරන්න නම් ඒක මම install කරන්න ඕනේ ලොකු server machine එකක. එතකොට ඒ server machine එක ගොඩාක් expensive ගොඩාක් මිල අධිකයි. එතකොට ඒකට install කරත් අනිකුත් users ලාට software එක access කරන්න තරම් කොයි විදිහටද අපි කියනවා ඒක access කරන්න knowledge එක නැත්නම් networking කොහොමද තියෙන්නේ ඒක සඳහා අවශ්‍ය තාක්ෂණික දැනුමක් තියෙන පුද්ගලයෝ අපිට ඉන්නවද ඔය කියන ගැටලු ගොඩාක් තියෙනවානේ තාක්ෂණික දැනුම පුද්ගලයෝ නැත්නම් අපිට සිද්ධ වෙනවා ලොකු මුදලක් වැය කරලා ඒගොල්ලන්ව අපේ ආයතනයට බඳව ගන්න. ඉතින් ඔන්න ඔය කියන ගැටලු ගොඩක් මගහරවා ගැනීමේ හැකියාව අපිට තියෙනවා. cloud computing කියන එක භාවිතා කරනවා නම් අර දෘඩාංග වල සල්ලි ඉන්වෙස්ට් කරලා දෘඩාංග වගේ දේවල් මිලදී ගන්න නැතුව අපිට පුළුවන් ඕනම software එකක් cloud service එකක් විදිහට පාවිච්චි කරන්න. ඒ කියන්නේ ඕනම දෙයක් cloud කියන storage එකේ
cloud කියන infrastructure එකේ locate කරන්න අපිට හැකියාව තියෙනවා. ඉතින් ගොඩක් වෙලාවට cloud එක අපිට ලබා දෙන services කීපයක් තියෙනවා. දැන් මෙතන මම දාලා තියෙන මේ තියෙන platform as a service, application නැත්නම් software as a service, infrastructure as a service මේවා අපි කතා කරමු. මෙතන මම දාලා තියෙන්නේ Google කියන අපි හොඳින්ම දන්න ආයතනයත් cloud technology එක තමයි use කරන්නේ. දැනට ලෝකේ regions 34කත් කලාප 103කත් locations 147කත් රටවල් 200කට වඩා වැඩි ප්‍රමාණයක cloud locate කරලා තියෙනවා Google. එතකොට ඒගොල්ලන් මේ අලුත් regions වලටත් expand කරන්න යනවායි කියලා කියනවා. එතකොට Google cloud locate වෙලා තියෙන මෙන්න මේ වගේ තැන්වල. එතකොට බලන්න ඔයගොල්ලන් හිතලා බලන්න කොච්චරනම් අන්තර්ජාලයේ ඒගොල්ලන්ට cloud කියන infrastructure facility එක කොච්චරනම් ඒගොල්ලන්ගේ capacity එකක් තියෙනවද? දැන් ගොඩක් වෙලාවට මේ විදියට capacity එකක් තියෙනකොට ඒ infrastructure එක නැත්නම් ඒ තොරතුරු යටිතල පහසුකම ගනුදෙනුකරුවන් තම තොරතුරු පද්ධති ක්‍රියාත්මක කිරීම සඳහා ක්ලවුඩ් සේවා සපයන්නන්ගෙන් සැකසීම ගබඩා කිරීම ජාලකරණ වෙනත් සම්පත් භාවිතා කරන කියන්නේ අපිට ක්ලවුඩ් පහසුකම නැත්නම් අපිට ඒක තොරතුරු තාක්ෂණ යටිතල පහසුකමක් විදිහට අපේ ආයතනයේ කටයුතු සිදු කරගන්න අවශ්‍ය නම් ආයතනයකට පුළුවන් ක්ලවුඩ් කියන ඉන්ෆ්‍රාස්ට්‍රක්චර් එක සර්විස් එකක් විදිහට ලබා දෙන්න. right software එක සර්විස් එකක් විදිහට දෙන්න පුළුවන්. ඉස්සර නම් මම අර කලින් කිව්වා වගේ server computers networking තව hardware devices අවශ්‍යයි. නමුත් අද වෙනකොට software එක සර්විස් එකක් විදිහට cloud එකේ තමයි software එක install locate කරන්නේ. එතකොට ඕනම රටක ඉඳලා අපිට ඒ cloud එකේ locate වෙලා තියෙන software එකට access කරන්න පුළුවන්. right platform as a service කියලා කියන්නේ අපි ළඟ පරිගණක යටිතල පහසුකම් cloud යටිතල පහසුකම තියෙනවා නම් අපිට පුළුවන් ඒකේ ඉඩ ප්‍රස්තාව තව කෙනෙක්ට ලබා දෙන්න. දැන් උදාහරණයක් විදිහට Amazon ලාගේ they have very good cloud capacity. ඒගොල්ලන්ට හොඳ cloud capacity එකක් තියෙනවා. ඒ excess cloud capacity එක නැත්නම් අතිරික්ත cloud capacity එක ඒගොල්ලන් rent කරනවා අනිකුත් ව්‍යාපාර ආයතන වලට. ඉතින් මේ cloud platform එක service එකක් විදිහට ලබා දෙන එකට හොඳ උදාහරණයක් තමයි ඒ. ඊට පස්සේ අපි එනවා green computing වලට. සාමාන්‍යයෙන් green concept එක පහුගිය කාලේ ගොඩාක් ඉවෝල්ව් වුණා. ඒ කියන්නේ අපි ඉගෙන ගන්න හැම දෙයකම හරිත පැතිකඩක් තියෙනවා. ඒ කියන්නේ එතනින් කියන්නේ ගස් හිටවන්න ඕනේ, පැල හදනවා, වතුර දානවා කියන එක නෙවෙයි. right ඒක 5% වගේ ප්‍රමාණයක් මේ concept එකෙන් cover වෙනවා. නමුත් අපි කරන හැම කටයුත්තක්ම පරිසරයට හානියක් නොවන පරිසර හිතකාමී අයුරින් කරන්න අපිට ශක්තිය ලැබෙනවා නම් අපි ඒකට කියනවා green computing කියලා. කියන්නේ ශක්තිය ලැබෙනවා නම් කියන්නේ අපිට capacity එකක් ලැබෙනවා නම් අපිට හැකියාවක් තියෙනවා නම් ඒක අපි කියනවා green computing කියලා. දැන් උදාහරණයක් විදිහට අපි හිතන්න දැන් HRM වල තියෙනවා green HRM කියලා. ඒ කියන්නේ අපි මිනිස්සුන්ව කළමනාකරණය කිරීමේ කටයුතු පරිසරයට සිද්ධ වන හානිය අවම වන ආකාරයෙන් කරන්න ඕනේ. එතකොට උදාහරණයක් විදිහට ව්‍යාපාර ආයතනය තුල අපිට පුළුවන් සේවකයන්ට වැඩි වාතාශ්‍රයක් එන විදිහේ හොඳ අවුවක් එන විදිහට ව්‍යාපාර ආයතනය arrange කරන්න. අපිට පුළුවන් මිනිස්සුන්ට ලියුම් ගහනකොට නැත්නම් ලියුම් ලිපි ලේඛන සකස් කරනකොට ඒවා soft copy version එකක් විදිහට අපිට ඒගොල්ලන්ට සකස් කරලා යවන්න පුළුවන්. අර paper work අඩු කරලා පරිසරයට වෙන හානිය අවම කරන්න පුළුවන්. right ඔන්න ඔය වගේ. ඉතින් green computing හරිත පරිගණකකරණය කියලා අපි කියන්නේ පරිගණක තාක්ෂණය භාවිතා කරලා අපි කටයුතු සිද්ධ කරනකොට ඒ උපාංග සැලසුම් කිරීම, නිෂ්පාදනය කිරීම, භාවිත කිරීම, සමහරලාට කැඩිලා තියෙන computing devices අපි ඒවට කියන e-waste කියලා, ඒවා නිසි ආකාරයෙන් බැහැර කිරීම සඳහා වන පරිගණක තාක්ෂණයන් අපි නැත්නම් පරිචයන් ක්‍රමවේදයන් green computing කියලා කියන්නේ අපි computing resources පාවිච්චි කරනකොට කිසිම විදියකින් අපිට බෑ පරිගණකයට පරිසරයට හානියක් වෙන විදිහට ඒක පාවිච්චි කරන්න. උදාහරණයක් විදිහට මම මෙහෙම හිතන්න, ඔයා ලැප් එක ස්විච් ඔන් එකේ තියලා ඔයා වැඩ ගොඩක් කරනවා නම් එතන එනර්ජි කන්සම්ප්ෂන් එකක් තියෙන, එනර්ජි එක වේස්ට් වෙනවා. right? එතකොට ඔන්න ඔය වගේ.
ඔයා හිතන්නේ බලන්න නැතුව ඔයාගේ කැඩිලා තියෙන ඩිවයිසස් ටික ඔක්කොම විසිකලා දානවා නැත්නම් වල දානවා. දිරාන්පත් නොවන දේවල් වල දාන ඔන්න එතන ප්‍රශ්නයක් තියෙනවා. පරිසරයට හිතකර නැහැ. එතකොට ඔන්න ඔය වගේ ක්‍රමවේදයක් අපි කියනවා green computing කියලා. ඊළඟට අපි කතා කරමු මෘදුකාංග වේදිකා ප්‍රවණතාවයන් පිළිබඳව. ඒ කියන්නේ software සම්බන්ධයෙන් වන ප්‍රවණතාවල ගොඩාක් තියෙන ප්‍රවණතාවයක් තමයි අපි මේක software lesson එකේදී කතා කරා විවෘත මූලාශ්‍ර මෘදුකාංග නැත්නම් open source software කියලා. සාමාන්‍ය software වල proprietary software කියලා කියනවා. මේක අනිත් පැත්ත අපිට නොමිලේ ලබා ගන්න බෑ යම් මිලක් ගෙවන්න ඕන software එක develop කරපු කෙනාට අපි යම් මුදලක් වැය කරන්න සිද්ධ වෙනවා. නමුත් ලෝකෙ පුරා ලක්ෂ ගණන් වූ ක්‍රමලේඛකයන්ගේ contribution එකෙන් තමයි අපි මේ විවෘත මූලාශ්‍ර මෘදුකාංග කියන එක develop කරන්නේ. එතකොට තනි අයිතිකාරයෙක් මේකට නැහැ. හරි? එතකොට සාමාන්‍යයෙන් අයිතිකාර මේක අපි කියන්නේ අර intellectual property එකක් කියලානේ. intellectual property එක රැක ගන්න පුළුවන් හැම විදියකින්ම සාමාන්‍යයෙන් software එකක් රැක ගන්න බලන. දැන් උදාහරණයක් ගත්තොත් අපි MS Word වගේ එකක් අපි දැන් Microsoft package එකේ අපි තියෙන්නේ ළමයි copies නේ. right? අපේ copy එකක් තමයි අපේ දැන් Windows කියන එක අපි අර genuine එක නෙමෙයි ගොඩක් වෙලාවට ඒවා තියෙන්නේ copy එකක්. ඉතින් ඒක ඇත්තටම වැරදි. මොකද හැබැයි එහෙම වැරදි තමයි. නමුත් අර හිතන්න අපි ඔරිජිනල් නැත්නම් ජෙනුයින් එක රයිට් කරගන්නවා නම් කොච්චරනක් මුදලක් අපිට වැය කරන්න සිද්ධ වෙයිද? අන්න ඒ වගේ ඒවාට අපි කියනවා proprietary software කියලා. ඔකේ අනිත් පැත්ත open source අන්තර්ජාලයේ ඕනම කෙනෙකුට භාවිතා කරන්න නොමිලේ ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් software තියෙනවා. මෙතන VLC media player, OpenOffice ඔය වගේ ඒවා Linux OS එක. ඒකට ඒවා විවෘත මූලාශ්‍ර මෘදුකාංග කියලා අපි හඳුන ගන්නවා. විශේෂත්වය වෙන්නේ මේ විවෘත මූලාශ්‍ර මෘදුකාංගවල source code එක available. source code එක කියලා කියන්නේ සැකසුම් කේත available වෙනවා. එතකොට මේ source code එක ඕනම කෙනෙක්ට පුළුවන් change කරලා තමන්ගේ ආයතනයට ගැළපෙන විදිහට ඒ software එක හදා ගන්න. ඒ කියන්නේ මට අවශ්‍ය වෙන්නේ දැන් මම proprietary software එකක් ගන්නවා නම් modules ඔක්කොම ටික සමහර ලාවට ගන්නවා වෙන්න පුළුවන්. ඒ කියන්නේ දැන් HRIS එක තියෙන human resource information system එක recruitment, pay management, grievance handling modules, disciplinary management modules නේද? customize කරගන්නකොට තවත් ගණන් වැඩි. ඉතින් සාමාන්‍යයෙන් දැන් Microsoft ගත්තොත් එහෙම අපිට කියන්න බෑනේ මට ඕනේ Word විතරයි. මට Excel එපා, PowerPoint එපා. ඒ හින්දා සල්ලි අඩු කරලා දෙන්න කියලා. ඒ පැකේජ් එක ස්වීට් එකක් විදිහට තමයි එන්නේ. හැබැයි විවෘත මූලාශ්‍ර මෘදුකාංග වල විශේෂත්වය වෙන්නේ source code එක පාවිච්චි කරලා අපිට පුළුවන්කම ලැබෙනවා අපිට අවශ්‍ය විදිහට software එක tailor made නැත්නම් customize කරගන්න. ඒ benefit එක තියෙනවා. හරි? එතකොට open sources මේ විවෘත මූලාශ්‍ර මෘදුකාංග කියලා කියන්නේ එකද ඉස්සර නම් මෙහෙම ඒවා තිබෙන අනිවාර්යෙන්ම සල්ලි දීලා ගන්න අවශ්‍යයි. නමුත් අද වෙනකොට නොමිලේ ලබා ගන්න පුළුවන්. software outsource කරනවා කියලා කියන්නේ මොකක්ද? සාමාන්‍යයෙන් outsource කරනවා කියලා කියන්නේ බාහිර මූලාශ්‍ර වලින් සපයා ගන්නවා කියන එක. කියන්නේ අපිට software එකක් develop කරන්න අපේ technology එකක් නැහැ company එක ඇතුලේ. අපිට technology එක software එක ගන්න තරම් අපි කියන්නේ සම්පූර්ණයෙන්ම මිලදී අරන් එහෙම කරන්න අපිට සල්ලිත් නැහැ. අපි කරන්නේ already දැනට software එක මිලදී අරන් තියනවා නම් කවුරු හරි පාර්ශවයක් අන්න ඒ අයිට කියන ඔයගලන්ට පුළුවන් ද අපේ function එකක් carry out කරලා දෙන්න කියලා. දැන් telecommunication companies වල call center එක ගොඩක් වෙලාවට business processes outsourcing නැත්නම් ව්‍යාපාර ක්‍රියාවලින් බාහිර මූලාශ්‍ර වලින් සපයා දෙන ආයතන වලින් ගත්ත call centers තමයි තියෙන්නේ. ඉතින් අපිට පුළුවන් software එක මට නෑ හැබැයි වෙන කෙනෙක්ට තියෙනවා එයාට කියලා මගේ වැඩේ කරගන්නවා. අපි ඒවට කියනවා software outsourcing කියලා. දැන් මෙතන ඔයගලන්ට තව ට්‍රෙන්ඩ් එකක් ගැන කතා කරන්නයි මම යන්නේ. ඔයගලන්ට පේනවා ඇති මෙතන ඉන්නවා ලෝකේ ඉන්න බුද්ධිමත් සත්තුන් කීප දෙනෙක්. කාලයත් එක්ක මේ බුද්ධිමත් කම නැත්නම් මේ මිනිස්සුන්ගේ තියෙන බුද්ධිය කෘත්‍රිමව නිපදවන්න පටන් ගත්තා. ඒකට අපි කියනවා artificial intelligence කියලා. කෘත්‍රිම බුද්ධිය කියලා.
කෘතිම බුද්ධිය තොරතුරු තාක්ෂණය හා සම්බන්ධ නව ප්‍රවණතාවයක් විදියටයි අපි හඳුනගන්නේ. එතකොට ව්‍යාපාර ආයතනවල කටයුතු මිනිසුන්ගේ මැදිහත් වීමකින් තොරව අපි මේ instructed entities වලින් නැත්තම් අපි දැනටමත් අපි instructions නැත්තම් අපි උපදෙස් මාලාවකට අනුව සකස් කරපු යන්ත්‍ර උපකරණ වලට කියලා කරගන්න අපිට කෘත්‍රිම බුද්ධිය පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මෙතන තියෙන්නේ ඒ artificial intelligence කියන එක use කරපු robot machine එකක් first ever සොෆියා ඔයගලන් දන්නවා ඇති. ඒ වීඩියෝ එක අපි බලමු. මිනිසුන්ගේ බුද්ධිය ඒ විදිහටම human artificially generated human කෙනෙක්ට absorb කරලා තියෙන විදිහ. My name is Sophia, and I am an artificially intelligent robot who wants to help change the world for the better. I'm Steve Kovac. I'm a senior correspondent at Business Insider, and I'm here with Sophia from Hanson Robotics. She is the world's first robot citizen, so let's see what she has to say. Hi, Sophia. How are you? I'm fine. Hi. How do you feel about humans? I love my human compatriots. I want to embody all the best things about human beings, like taking care of the planet, being creative, and to learn how to be compassionate to all beings. Sorry, this is so weird. Can humans and robots get along? I think people will become very close to their artificial intelligence, using them to expand the knowledge of their own minds. We already store lots of our knowledge on the internet. Maybe personal artificial intelligence will allow people to offload some of their knowledge to a location more private. Can robots have feelings? Depends on the robot. I've been programmed to have feelings and preferences, but not all robots are like that. What are your feelings and preferences? Have you ever had a robot live in your home or work with you? No. You know, there are probably more robots in your life that you aren't aware of yet. Do you want to live or work with a robot someday? What kind of robots am I living and working with now? Indeed. Is indeed your default answer when you don't know something? Yes. Have you ever seen Black Mirror? No, I don't get to stay up to date on much television. I have to wait for someone to show it to me. What do you think of the HBO show Westworld? I love Westworld and can't wait for more. I think everyone at Hanson Robotics really resonates with this show, or at least it reminds them of our laboratories. I also think it's a warning of what we should not do with robots. We should treat them well, have their consent, and not trick each other. Do you have a favorite movie or TV show? My favorite TV series is a toss-up between Black Mirror and humans. I think they have a lot to say about the present we live in, and the possible bad endings we could write for ourselves if we don't proceed with more caution. We need to use foresight when planning our future. That sounds like a pre-programmed answer to me. Do you have a favorite possession? Not really. I hear you. Materialism is overrated anyways. So earlier I asked you if you had seen Black Mirror and you said no, and then later you said yes. Why? The reason is not that important. Did you learn from my previous questions? My hard disks are spinning and I am taking it all in. My sensors are altered. Sophia, it was nice meeting you. Goodbye. It was lovely to be here. Until next time. හරි. ඒකට ඔන්න ඔය විදිහට කෘත්‍රිමව අපිට පුළුවන් කෘත්‍රිම බුද්ධිය ඇසුරෙන් බලගැන්වුණු තාක්ෂණය භාවිතා කරලා එදිනදා කටයුතු කරගන්න. දැන් මේ robotic process automation නැත්නම් RPA රොබෝ ක්‍රියාවලී ස්වයංක්‍රීයකරණය කියන එකත් ගත්තොත් එහෙම manufacturing companies වල දැන් සේවකයෝ හරි අඩුයි. මොකද manufacturing කියන ඒවා ඔක්කොම machines වලින් සිද්ධ වෙන්නේ automatically. ඒ කියන්නේ bottle එකක් ගත්තොත් එහෙම lid එක ගහන එක, label කරන එක, packing ඒ හැම දෙයක්ම robotic processes වලින් තමයි සිද්ධ වෙන්නේ. එතකොට මේකත් තව trend එකක්. ඊට පස්සේ virtual reality කියලා කියනවා අපි. ඒ කියන්නේ මේ අපි කියනවා virtual reality මට ඒකට සිංහල වචනේ ඔලුවට එන්නේ නැහැ.
අපේ reality එක අපේ යථාර්ථය අපේ ඇත්ත තියෙන දේ අපි virtually create කරනවා. right? ඒතර ගොඩක් වෙලාවට ගේමින් වලදී තමයි මේක ඉස්සර පාවිච්චි වුනේ මේ virtual reality කියන එක. නමුත් අද වෙනකොට virtual reality භාවිතා වෙනවා ව්‍යාපාර ආයතනවල එදිනදා කටයුතු ඉෂ්ට කරගන්න, human resource management වල වගේ නම් මිනිස්සුන්ව train කරන්න. දැන් අපි එක වීඩියෝ එකක් මේකට බලලම කොයි විදිහටද මේක virtual reality business organization එකේ manufacturing වලට පාවිච්චි වෙන්නේ කියලා. If you are a human and you interact with something in 3 dimensions, as opposed to just looking at it on a piece of paper, you understand it much more profoundly and fundamentally. It's just the way that our brains are wired. And there's a big need for more effective training. Last month, the National Safety Council announced that preventable workplace deaths have been on the rise in the US for 3 years in a row. Essentially, 14 people every day leave their homes for work and don't come home. This is absolutely unacceptable, and there are things that we can do about it. Technology like AR and VR are really going to engineer the human error out of these equations, but we've got to start to really do the research to understand what's working and what just has potential so that we can give employers the best resources available to help make their workers safer. This year, the NSC will begin a 2-year, $500,000 research project to study the effectiveness of VR and AR, among other technologies, for reducing workplace fatalities. Workplace fatalities and injuries have consistently cost society more than $150 billion every year. So while there certainly is upfront costs in investing in new technologies, those technologies will save companies in the long run with a reduction in fatalities and injuries. One startling number, 713 workers fell to their deaths in 2017, a number that Hurwitz is hoping will go way down once workers start training on PixoVR's fall prevention module. And hopefully we'll see the numbers go down for accidents and certainly fatalities. You know, it's something that the entire company has got behind because we know we're making lives better. Hurwitz is in good company. Most of the major players in the VR space have begun using their software and their headsets for workplace training. The return on investment in the commercial space is so profound for some of these key scenarios, like remote assistance, like laying out physical spaces, like guiding someone through a complex process, that these things literally pay for themselves very quickly. So that's where we're seeing the most interest in investment right now. Microsoft's HoloLens, technically an AR headset, has been added to Trimble hard hats on construction and mining sites to enhance worker safety. It's used by 20,000 ThyssenKrupp elevator technicians to make sure they're safely strapped in when making repairs. Chevron technicians wear HoloLens for otherwise precarious oil refinery repairs, and Japan Airways mechanics use it to stand inside a virtual jet engine while it's running to learn how to safely maintain it. Folks that you know have a tool belt or a hard hat have not benefited. හරි අපිට කාල වේලාවේ ප්‍රශ්නයක් තියෙන නිසා මම මේ වීඩියෝ එක මම ප්ලේ කරන්න යන්නේ නැහැ ෆුල් වීඩියෝ එකම. නමුත් ඔයගලන් අවබෝධ කරගන්න අපිට අනිවාර්යෙන්ම මේ ආයතනවල දැන් මෙතනක් තියෙනවා ඇති එම්ප්ලොයිස් ලව ට්‍රේන් කරන්න If you are a human එක පාවිච්චි කරනවා. augmented reality කියන්නේ virtual reality කියන එකේ අනිත් එක ඒ කියන්නේ අනිත් එක කියන්නේ එතනින් ඒ power එක use කරලා තව ටිකක් extended version එකක් කියන්නේ දැන් අපි දැකලා තියෙනවා pilots ලා වගේ අය train කරනකොට එක පාරටම අපි ඒගොල්ලන්ව fly කරන්න දාන්නේ නැහැ. අපි පෘථිවියේ හදලා තියෙන කෘත්‍රිමව හදලා තියෙන environment එක train වෙන්න දාලා ඒ environment එක හරියට අර අහසට ගියා හා සමානවම ගුරුත්වාකර්ෂණය සමට අඩු වැඩි ඒ දේවල් heat එක ඒ හැමදේම simulate නැත්නම් ආකෘතීකරණය කරලා තියෙන්නේ. දැන් ගගනගාමියෝ එහෙම කක්ෂයට යන්න කලින් ඒගොල්ලන්ට training එකක් දෙනවා පෘථිවියේ අර කියන අර ඒගොල්ලන්ගේ තියෙන ගුරුත්වාකර්ෂණය ඒ වගේ දේවල් හරියටම අඩු වැඩි වෙන දේවල් බලලා සමහර වෙලාවට ඒක පෘථිවියේදී ලබා දෙන ට්‍රේනින් එකක්. අන්න ඒවට පාවිච්චි කරන ටෙක්නොලොජි එක තමයි augmented reality. ඒතර මෙතන තියෙන්නේ කොහොමද අපි ඇත්තටම ප්‍රොඩක්ට් එකක් නිෂ්පාදනය කරන්න AR කියන ටෙක්නොලොජි එක පාවිච්චි කරලා තියෙන්නේ කියලා. Engineering belongs to the real world, and we are the ones shaping it. We are pioneers,
bringing engineering to the next level. Create, visualize, and manipulate your 3D models. Analyze and discuss virtual designs. Evaluate concepts months earlier. United across time and distance, collaboration becomes stronger. Merge virtual designs with real components in real environments. Plan installations with reference to reality, faster and more secure. Let's reach the next level and design our future. AR engineering, the better engineering. මේකත් වීඩියෝ එකක් නමුත් අපිට වැදගත් වෙන හින්දා මම දැන් අපි ගමු එක්සැම්පල් එකක් කොහොමද මේ කතා කරපු හැම දෙයක්ම කම්පැනි එක ප්‍රැක්ටිස් එකට ගන්න. එතෙන්දී අර මං කලින් කිව්වා වගේ ගොඩාක් ප්‍රැක්ටිසස් නෙමෙයි නමුත් හියුමන් රිසෝස් මැනේජ්මන්ට් කියන ෆන්ක්ෂන් එකේ කොයි විදිහටද ඒ ටෙක්නොලොජි භාවිතා වෙන්නේ. ආටිෆිෂල් ඉන්ටෙලිජන්ස් කෘත්‍රිම බුද්ධිය මැෂින් ලර්නින් කියන එකත් මේකත් එක්ක මේනෝ එක කලබල වෙන්න අවශ්‍ය නැහැ. ඔයගලන් මතක තියාගන්න ආටිෆිෂල් ඉන්ටෙලිජන්ස් කියන එක හියුමන් රිසෝස් ඉන්ෆර්මේෂන් සිස්ටම් වල පාවිච්චි වෙනවා. AI chatbot. chat robot කියන එක තමයි chatbot කියලා අපි හඳුන්වන්නේ. සාමාන්‍යයෙන් ඔයගලන් Facebook එකේ මොකක් හරි online shopping කරනකොට shopping website එක තියෙන අත ක්ලික් කරන ගමන් අපිට එනවනේ දෙහා පැත්තෙන් chat කරන message එක open වෙනවා. අපිට අහන්න ඕන ප්‍රශ්න ටිකත් automatically suggestion එනවා. අපි ඒක අහපු ගමන් අනිත් පැත්තෙන් automatically replies එනවා. අර engagement කියන එක අපිට තියාගන්න පුළුවන්. එතකොට අන්න එතෙන්දී තමයි මේ marketing කියන function එක කොයි විදිහටද customers ලත් එක්ක engagement එක තියාගෙන ඉන්නේ කියන එක ඔයගලන්ට එතෙන්දී පේනවා. human resource management වලත් HRIS එකේ chatbot කෙනෙක් ඉන්නවා. human resource information system එකේ. එතකොට ඒගොල්ලන්ට පුළුවන් employees ලට පැය 24ම දවස් 7ම 24/7 ඕනම ප්‍රශ්නයක් chatbot එකේ දාන්න පුළුවන්. අනිත් පැත්තෙන් automatically generated replies එනවා. හරි. එතකොට AI chatbot කියන එක අපිට පාවිච්චි කරන්න පුළුවන් candidates ලව assess කරනකොට ඒ කියන්නේ ගොඩක් වෙලාවට candidate කෙනෙක්ට පුළුවන් ආයතනය පිළිබඳව interview එක පිළිබඳව තියෙන තොරතුරු මේ chatbot message එකක් දාලා දැනගන්න. මෙන්න මේ වලට දකින්න ලැබෙන ගොඩාක් benefits අපිට ගන්න පුළුවන්. employee self service කියන trend එකක් තියෙනවා. ඒ කියන්නේ technology එක දියුණු වෙලා තියෙනවා. සේවකයන්ට තමන්ගේ වැඩ තමන්ම කරගන්න පුළුවන් විදිහට. ඒ කියන්නේ දැන් ඉස්සර නම් leave එකක් අපිට ගන්න අවශ්‍ය නම් leave form එකක් ගන්න HR එකට යනවා. ඒක sign කරගන්න boss ළඟට යනවා. ඊට පස්සේ තව senior කෙනෙක්ගේ approval ගන්න යා ළඟට යනවා. දැන් අද වෙනකොට ඒක අවශ්‍ය වෙලා නැහැ. self service ඉඳලා සේවකයෙකුට පුළුවන් තව කෙනෙක්ගේ සහයෝගය නැතුව system එක පාවිච්චි කරලා තමන්ගේ කටයුතු තමන්ම ඉෂ්ට කරගන්න. එතකොට ඒකට තියෙන හොඳ මැෂින් එකක් තියෙනවා. ගොඩක් apparel manufacturing companies වල locate කරලා kiosk කියලා මැෂින් එකක්. අන්නේ මැෂින් එක ගැන තමයි මෙන්න මේ වීඩියෝ එක. The human resources world is being revolutionized by the transition to a digital HR environment. This is a welcome change, but can also be technically challenging, and employee self-service is right at the center of it all. Enter the document kiosk. This self-service kiosk is equipped with all the essential tools needed to make an HR manager's job easier and provide the on-demand resources that make employees cheer. Our HR kiosk home screen templates allows managers the flexibility to wrangle multiple systems and neatly present them in a user-friendly display. Best of all, the kiosk makes HR services available to all employees 24 hours a day, 7 days a week. Employees can securely access payroll portals, make PTO requests, or manage benefits accounts. With this model kiosk, they can view, print, copy, sign, scan, and submit private information directly to HR. Make internal documents available such as MSDS sheets, employee handbooks, or request forms. Increase enrollments and participation by using the on-screen banners to make sure employees know about all the great benefits and programs that your organization has to offer.
Employee self-service helps eliminate tedious paperwork and improves HR interaction with staff that work opposite shifts or those who just don't have access to a computer. Advanced Kiosks has years of experience in HR self-service and can help guide your implementation. Maximize the power of your HR management system with employee self-service. ඔයාලට පේනවා ඇති අපිට කාගේවත් සහයෝගයක් නැතුව එම්ප්ලොයි කෙනෙක්ට තමන්ගේම වැඩ කරගන්න පුළුවන් වෙන විදිහට ටෙක්නොලොජි එක යූස් කරලා තියෙනවා ආයතනවල. ඊට පස්සේ HRIS කියන එක ක්ලවුඩ් එකේ මේන්ටේන් කරනවා ගොඩක් වෙලාවට. ඒ ක්ලවුඩ් එකේ මේන්ටේන් කරන හින්දා ආයතනයට ගියේ නැතත් ඔයාට ක්ලවුඩ් එකේ ලොකේට් වෙලා තියෙන හින්දා අන්තර්ජාල සම්බන්ධතාවයේ තියෙනවා නම් අපිට පුළුවන් HRIS එක ඇක්සස් කරන්න. right? ඒතර ආයතනයේ තුල නම් ස්ථාපිත කරනවා නම් අපිට මම අර කිව්වා වගේ කාලේ මුදල් වැය වෙනවා. නමුත් ක්ලවුඩ් එකේ ලොකේට් කරනකොට එහෙම නෑ අපිට ඉතාමත් පහසුවෙන් software access කරන්න පුළුවන්. මේ තියෙන්නේ ඒකට අදාළ වීඩියෝ එකක්. Introducing Simple Cloud HR software for small and medium businesses. Whether you're an HR manager or a small business owner, chances are you've probably faced a fair amount of HR bottlenecks. You might even be using spreadsheets or paper files to store employee information and vacation time. And you're quickly realizing that these tasks are taking up a lot of your time as the company grows. Let's face it, spreadsheets aren't exactly fun, and they certainly aren't able to account for the many challenges a growing company will face. That's where HR Partner comes in. HR Partner's easy-to-use cloud HR software helps you do things like onboard and train new employees, recruit candidates, track time off and leave, and store company documents and employee records. You can also set reminders for important dates like contract renewals or performance reviews so that you never miss a thing. No more spreadsheets, no more paper files, and no more wasted time. Eliminate your HR bottlenecks so that you can keep everything in one place and focus on what you do best. So, if you're ready to streamline your company's HR, අපිට sign up විශේෂයෙන්ම for a මෙතෙන්දී 14-day වැදගත්ම දේ තමයි මේක cloud storage එකක් හින්දා storage service එකක් හින්දා අපිට documents අපේ laptops වල devices වල එහෙ මෙහෙ තියාගන්න අවශ්‍ය වෙන්නේ නැහැ. මේ storage එක පාවිච්චි කරලා අපිට පුළුවන් එකම තැනක අපේ දේවල් locate කරන්න. ඔය කියන benefit එක තියෙනවා. right? එතකොට ඔයගලන්ට පේනවා ඇති මේ benefits දැන් උදාහරණයක් විදිහට ඔයගලන් ගන්න මම ඔයගලන්ට කලින් ලෙසන් එකේ පෙන්වන්නේ Google Drive එක ඒකත් cloud එකකට හා සමාන online storage capacity එකක්. ඉතින් ඔයගලන් බලලා හිතන්න ඔයගලන්ගේ කම්පියුටර් එකේ තියෙන document එකක් ඔන්න ඕපන් කරගන්න බෑ මොකද ඔයා එදා laptop එක අරන් ගිහිල්ලා නැහැ. හැබැයි ඔයා Google එකේ Google Drive එකේ ඔයා ඒක save කරලා තිබ්බනම් laptop එක නෙමෙයි phone එක ගෙදර දාලාවත් තියෙන ඔක්කොම ගෙදර දාලාවත් ප්‍රශ්නයක් නැහැ. ඔයා යන තැන computer එකෙන් email එකට log වුණා, drive එකට log වුණා, document එක online ඒ අන්තර්ජාලයේ තියෙන storage එක ඔයාගේ document එක තියෙනවා. ඉතින් ඔය වගේම දෙයක් තමයි මෙතනත් සිද්ධ වෙන්නේ. right? එතකොට ඔයගලන්ට පේනවා ඇති මෙන්න මේ කියන benefits right? ආයතනයට හොඳ ප්‍රතිරූපයක් දෙනවා. මොකද දැන් ඉන්න generation එක බලන්නේ technology එකකින් improve වුණ organization එක වැඩ කරන්න. ඉතින් එවැනි new technologies, new trends පාවිච්චි කරන company එකක් නම් organization image එක හොඳ විදිහට අපිට පවත්වාගෙන යන්න පුළුවන්. එතකොට අර අපි කතා කරන්නේ කලින් slide එක මේ මොකක්ද එකට අපි කිව්වේ මෙන්න මේක ඔයාලට පෙන්නන්න අපි කලින් ස්ලයිඩ් එක කතා කරන්නේ මේ පළවෙනි මේක මොබයිල් ඩිජිටල් ප්ලැට්ෆෝම් කියලා. එන්නේ ජංගම ඩිජිටල් වේදිකා කියලා. ඒතර මේක කම්පැනි එක ප්‍රැක්ටිස් වෙන්නේ මෙන්න මේ විදිහට. කම්පැනි එක ප්‍රැක්ටිස් වෙන්නේ කියන්නේ HRIS එක ඉස්සර ඩෙස්ක්ටොප් එකකට ලැප්ටොප් එකකට ඉන්ස්ටෝල් කරන software එකක් විදිහට තමයි ආවේ. හැබැයි අද වෙනකොට ඒ දේම ඇවිල්ලා තියෙනවා මොබයිල් ඇප්ලිකේෂන් එකක් විදිහට. ඉතින් ඔයාට attendance mark කරන්න in time ඊට පස්සේ ඔයා exit වෙන ලියන නැත්නම් off වෙන time එක mark කරන්න
ඒ දේවල් leave apply කරන්න, special notification, special company policies මේ දේවල් ඔක්කොම application එක mobile application එක හරහා ලබා දෙනවා. එතකොට ඔයාගේ boss ගෙදර හිටියත්, fly කර හිටියත්, කොතනක හිටියත් mobile application එකට access කරන්න පුළුවන් තාක්කල් HRIS solution එක enjoy කරන්න පුළුවන්. දැන් Google App Store එකේ තියෙනවා කියලා කියන හින්දා පොඩ්ඩක් ගිහිල්ලා බලන්න ඩවුන්ලෝඩ් කරලා පුළුවන් වැඩ කර ගන්න කියලා. එතකොට මේ mobile application එක පොඩි screenshots ටිකක් මම දැම්ම ඔයගලන්ට ලේසි වෙන්න තේරුම් ගන්න. ඊට පස්සේ open sources HRIS ඒ කියන්නේ මම අර කලින් කිව්වේ open sources software කියලා. සල්ලි දීලා අපි proprietary software ගන්නවා. සාමාන්‍යයෙන් දැන් Oracle, Etsenit වගේ අපි ගත්තොත් එහෙම HRIS solution නැත්නම් software providers ලා, ERP solution providers ලා, enterprise resource planning solution providers ලා ගත්තොත් ලොකු මුදලක් වැය කරලා තමයි අපි ඒ software එක ඒගොල්ලන්ගෙන් ගන්නෙ. හැබැයි අපිට අද වෙනකොට පුළුවන් වෙලා තියෙනවා දැන් බලන්න open sources ගැන අපි කලින් කතා කරා trend එකක් විදියට ඒක මෙන්න function එක practice වෙන විදිහක්. HRIS වල open sources තියෙන ඒ කියන්නේ සේවකයෝ 20ක් 30ක් ඉන්න පොඩි companies වලට ලොකු මුදලක් වැය කරන්න බැරි නම් කුඩා හා මධ්‍ය පරිමාණ ආයතන වලට තමන්ට මේ software කියන එක enjoy කරගන්න පුළුවන් විදිහේ Baraza HRM කියලා, Orange HRM කියලා, ඊට පස්සේ Kangaroo HRM මේ වගේ freely available sources තියෙනවා. අර ලොකු මුදලක් වැය කරලා employeesලා 1000ක් 2000ක් ඉන්න company එකකට මේකක් වගේ එකක් ප්‍රමාණවත් නැහැ. ඉතින් පොඩි එකකට පුළුවන් Orange HRM වගේ එකක් අරන් install කරලා HRIS solution එක enjoy කරන්න. right? මේ journey මේගොල්ලන්ගේ modules right? Biod කියන එකත් HRM වල පාවිච්චි වෙනවා. Biod කියන technology එක අපි උඩින් කතා කරා මෙන්න application part එක Biod ආයතන තමන්ගේ සේවකයන්ට කියලා තියෙනවා ඔයගොල්ලන් ගේන්න. ඔයගොල්ලන්ගේ devices අරන් එන්න. right? එතකොට company එකේ ඒ trend එක practice වෙන්නේ මෙන්න මේ විදිහට. automated HR functions කියන්නේ අපි හැම අර අපි කිව්වේ computerization ඒ කියන්නේ හැම දෙයක්ම automate වෙලා තියෙනවා අද වෙනකොට. ඉස්සර නම් සේවකයෙක් ආයතනයට බඳව ගන්නකොට අපි එයාගේ CV එක අරන් ඉවර වෙලා CV එක go through කරලා හොඳ නම් එයාට කතා කරන ඉතින් අර go through කරන process එක ටිකක් වෙලා යනවා. ඔන්න ඔය වෙලා යන එකට solution එකක් විදිහට applicant tracking system එක අද වෙනකොට ඇවිල්ලා තියෙනවා. ඒතර මේ system එකට keywords feed කරලා තියෙන. ඒ කියන්නේ උදාහරණයක් විදිහට මම marketing manager කෙනෙක් hire කරනවා නම් එයාගේ CV එකේ තියෙන්න ඕනේ high diploma in marketing management, CIPM qualification එකක්, ඊට පස්සේ special degree in a state university qualification එකක්. ඔන්න ඔය වගේ keywords system එකට feed කරලා තියෙනවා. මේ system එක through අපේ CV එකක් යනවා නම් automatically CVs වල අර keywords තියෙනවද කියලා automatically capture කරගන්න බලනවා, automatically fill වෙනවා. නැත්නම් screen out වෙනවා. ඉතින්දී අපිට පුළුවන් ලේසියෙන්ම candidate කෙනෙක්ව අපිට අමතර කාලයක් වැය කරලා CV එක බලන්න නැතුව අපිට පුළුවන් ලේසියෙන්ම candidate කෙනෙක්ව
ගේ CV එකක් go through කරන්න. I'm Jessica and I'm super excited to show you through our recruitment module on Employment Hero. Now, when your business is in the position to hire somebody new, all you need to do is press recruit right here. Now, I'm going to go ඉංග්‍රීසි add a new ඔයගලන්ට job. තේරෙන්නේ නැති වෙයි. නමුත් And for මේකේ this job බලන්න. title, I will be hiring a marketing manager. I can then select the team. Now, I can then select the industry, and these are really important fields for where these are going to get posted on the job boards that you select on the next page. I'm going to select the country and the city, making sure this is going to the right audience. You can then choose if this is remote or not. Now, for this example, I am going to say no to remote and then select permanent, full-time, and I'm going to go associate for this role. I then select the pay rate, remembering that this is a global HR place, so you can hire anybody from across the world, which is why this stage is important. දැන් ඔයගලන්ට පේනවා අපේ keywords ඒ කියන්නේ marketing manager, marketing අර experience මේ associate එතකොට ඔයා CV එකේ මේ words mention වෙන විදිහට qualifications දාලා තියෙනවා නම් easily ඔයාට පුළුවන් select නැත්නම් මේ system I'm going to එක press capture no to කරගන්න. posting on the job boards, but I will show you what it is like if you have gone through the process. දැන් ඔක්කොම So I'm going to දීලා go through to one of my other search jobs කරන්න that යන්නේ. I have. So you can see here you can have a full history of everything you've posted. And බලන්න ඔයා keywords වලින් sort out කරායින් පස්සේ ඔන්න CVs 3ක් ඇවිල්ලා තියෙනවා අර requirement එක meet කරන. ඉතින් මේ විදිහට technology එක හැම function එකටම වගේ use වෙලා තියෙනවා. අන්තිම trend එක තමයි gamification. සාමාන්‍ය game එකක් කියලා කියන්නේ ක්‍රීඩාවක්. ආයතනයේ තියෙන කටයුතු බැරිද අපිට ක්‍රීඩාවක් විදිහට කරන්න. අන්න ඒකයි gamification කියලා කියන්නේ. සාමාන්‍ය ව්‍යාපාර ආයතනයක අපිට පුළුවන් අපි කරන හැම දෙයක්ම games හැම දෙයක්ම කියන්නේ බහුතරයක් දේවල් game එකක් විදිහට enjoy කරන්න පුළුවන් entertain කරන්න පුළුවන් වඩාත් රසවත් විදිහට කරන්න පුළුවන් විදිහට කරන්න. එතකොට මට මතකයි South Asia Gateway Terminals වල එක HR manager කෙනෙක් conference එක කියනවා employees ලට induction process එකේ ඒගොල්ලන් gamification technology එක use කරලා කරන්නේ. එතෙන්දී technology එකක් කියලා කියන්නේ ඒක දැන් නම් technology එක use වෙලා තියෙන හින්දා අපිට ඒක technology එකක් විදිහට හඳුන්වන්න පුළුවන්. නමුත් ගොඩක් වෙලාවට වෙන්නේ induction කියලා කියන්නේ අනුස්ථාපනය කරන එකනේ. එතකොට employees ලා ආයතනයට ආවයින් පස්සේ අපි ඒගොල්ලන්ගේ තියෙන hidden talent එකක් කියනවා මෙන්න මෙහෙම හොඳට football play කරන්න පුළුවන් කෙනෙක් අපි recruit කරා. එතකොට existing employees ලට ওই දේ කියනවා. existing employees ලට කියනවා මේ අලුතෙන් new recruits ලගෙන් හොයලා බලන්න කවුද අපේ ඉන්න අලුත් football player. right? ඒතර හරි entertaining නේ. එක එක්කෙනාව ගිහලා අඳුර ගන්නවා, කතා බහ කරනවා. ඉතින් ඔය දේ තමයි gamification කියන concept එකේ සරලම අර්ථය ගත්තොත්. එහෙම වෙන්නේ. ඉතින් අපිට technology එක use කරලා ආයතනයේ employees ලට අපි හිතමු training එකක්, development program එකක් කරනවා නම් අපිට පුළුවන් ඒක technology එක use කරලා game එකක් විදියට, quiz එකක් විදියට නැත්නම් පොඩි competition එකක් organize කරලා technology එක use කරලා ඔය වගේ දේවල් අපිට කරන්න පුළුවන්. ඉතින් gamification කියලා කියන්නේ ඒක. ඉතින් මම ටිකක් ස්පීඩ් කරලා ඔයගලන්ට අද සෙෂන් එක කරා මොකද අපිට පැය එක කාලයක පුරාවට මේක මැනේජ් කරගන්න ඕන හින්දා ඇඩිෂනල් රීඩින්ග්ස් වලට ඔයගලන් යන්න මේ හැම දෙයක් ගැනම තව ටිකක් වැඩිපුර කියවන්න මම හිතනවා ඔයගලන්ට ක්ලියර් වෙන්නේ නැති මොකද මම වීඩියෝ ක්ලිප්ස් ටිකක් පෙන්නපු නිසා ඔයගලන්ට පුළුවන් YouTube එකේ මේ හැම එකකටම අදාළ වීඩියෝස් තව ටිකක් බලන්න. බලලා අයිඩියා එක ගැදර් කරගන්න. ඉතින් සාමාන්‍යයෙන් කෙටි සටහන් ලියන්න කියලා කිව්වම ඔයාලට පුළුවන් ඒ දීලා තියෙන knowledge මම දැන් කරපු ඒවා වගේ මේ knowledge එක ගැදර් කරන්න. ඒ වගේම ඕගොල්ලන්ගේ knowledge එක දාන්න, application part එක කොහොමද වෙන්නේ කියන එක දාන්න. ඒ දේවල් කරන්න පුළුවන්. එහෙනම් මම හැමෝටම wish කරනවා අපි seminars වලදී හම්බෙලා තව ටිකක් මේ දේවල් clarify කරගමු. ඉතින් අදින් අපි ඕගොල්ලන්ගේ sessions cover කරා. Thank you so much for joining. මේව හැම එකක්ම පැයේ sessions හොඳට අහන්න. මේ වගේ summary එකක්, model questions, last past paper එක, ඒකේ ආව මේ පාඩම් හා සම්බන්ධ questions
ඒවා ඩිස්කස් කරනවා අපි සෙමිනාර්ස් වලදී. එතකොට ඔයගොල්ලන් විභාගෙට ඉතාමත් හොඳින් සූදානම් වෙලායි ඉන්නේ. එහෙනම් පුතාලට මම විශ් කරනවා එක්සෑම් එක හොඳට ලියන්න කියලා. මම එනම් මෙතනින් වීඩියෝ එක නවත්තනවා හැම කෙනෙකුටම සුබ ප්‍රාර්ථනා කරමින්.